Hi guys, welcome කියලා පිළිගන්න. ඉතින් අදත් එම්මා ටෙච් බ්‍රෝ YouTube channel එකට. ඉතින් අද වීඩියෝ එකෙන් කතා කරමු YouTube Studio එකට අලුතෙන්ම ආපු අප්ඩේට් මොනවද? ඒ වගේම YouTube Studio එකෙන් කොහොමද සාර්ථක වීඩියෝ එකක් YouTube එකට අප්ලෝඩ් කරන්නේ? අද කතා කරමු මේ දේවල් ගැන. ඉතින් ඔයා channel එකට අලුත් කෙනෙක් නම් පල්ලෙහා තියෙන subscribe කියන button එක click කරලා ළඟ තියෙන bell icon එක click කරලා ලෑස්තින. ඒතර අපි වීඩියෝ එකක් දාපු ගමන් notification එකක් ගෙනගෙන හැකියාවක් තියෙනවා. ඔයගොල්ලෝ ඉස්සෙල්ලාම යන්න ඕනේ Play Store එකට. Play Store එක open කරන්න. Play Store open කරලා උඩ තියෙන search bar එක touch කරන්න. search bar එක touch කරලා ඔයගොල්ලෝ search කරන්න ඕනේ YouTube Studio කියලා. එතකොට YouTube Studio search කරපුවාම මෙන්න එහෙම update එකක් ඇති. ඔයගොල්ලෝ මේ update එක දෙන්න ඕනේ. ඉතින් මෙහෙම YouTube Studio එක update කරාට පස්සේ අපිට open කරගන්න පුළුවන්. අපි open කරමු. ඕපන් කරාට පස්සේ ටිකක් ලෝඩ් වෙනවා. ලෝඩ් වුණාට පස්සේ ඔයගේ views count එක, ඒ වගේම watch hours count එක ඒ වගේ පෙන්නනවා. ඉතින් ඔයා දාපු videos, ආපු comments ඒ වගේත් පෙන්නනවා. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති ස්ටුඩියෝ එක උඩින්ම තියෙන plus icon එක. ඒක touch කරන්න. touch කරලා ඔයාට පේනවා ඇති මෙතන ඔයාගේ video list එක එනවා. ඔයා කැමති එක ඒ කියන්නේ upload කරන්න ඕනේ video එක touch කරන්න. touch කරලා මෙතනට දෙන්න ඔයාගේ title එක. අර අපි YouTube එකේ දෙන title එක ඒගේ ටයිටල් එක දෙන්න. මම දැන්ට ටෙස්ට් එකක් ඉඳන් නිකන් ටෙස්ට් දෙන්න. දීලා ඔයාට පේනවා ඇති මෙතන අපේ channel එකට හරියන hashtag ටිකක් තියෙනවා. හරිද? ඉතින් ඔයාට hashtag දෙන්නත් පුළුවන්. hashtag අපි නිකන් දෙමු මේකට හරියන එක. ඊට පස්සේ මෙතනට අහනවා visibility. ඒ කියන්නේ අපි private ද දෙන්න ඕනේ, unlisted ද, public ද, ඒතර schedule කරලාද අපි ඒක time එක දාගන්න පුළුවන්. ඊට පස්සේ audience එක. ළමයිද නැත්නම් ලොකු කට්ටියද නැත්නම් වයස පරාසයක් තියනවද? ඒ වගේම audience එක අපි select කරන්න පුළුවන්. ඊට පස්සේ අපිට දෙන්න පුළුවන් මේකෙන් remix කරනවද? එතකොට audio remix ද නැත්නම් audio එකත් එක්ක video ද කොහොමද කියලා අපිට දෙන්න පුළුවන්. එතකොට මේක අපිට දෙන්න පුළුවන් comments. comment ඔක්කොගෙම allow කරන්න පුළුවන්. ඒ වගේම අනිත් ඒ කියන්නේ අපිට disable කරන්නලා දාන්නත් පුළුවන්. ඉතින් අපි කැමති විදිහට මේක හදන්නත් පුළුවන්. ඉතින් title එක දීලා ඊට පස්සේ අපි මෙහෙම upload කරනවා. upload කරාට පස්සේ යන්නේ ඔයගොල්ලන්ට පේන ඇති දැන් load වෙනවා. load වුණාට පස්සේ load වෙනවා ඔන්න uploading වෙනවා. හැබැයි content එකේ තමයි upload වෙන්නේ. ඉතින් මෙහෙම සාර්ථකව ඔයගොල්ලන්ට upload කරන්න පුළුවන්. ඉතින් YouTube Studio එකෙන් ඉස්සර අපිට පුළුවන් ඇනලයිස් කරන්න එහෙම විතරයි. මේ මගේ වෙන channel එක. එතකොට මේක ඇනලයිස් කරන්න පුළුවන් views count එක, watch hours count එක, subscribe count එක. එතකොට අපි දාලා තියෙන top content මොනවද? එතකොට real time views කීයද? එතකොට content list එක, content list එකේ views set එක දවස් 18කට කලින් කොහොමද? එතකොට මාසයකට කලින් කොහොමද? අන්න ඒ ටික අපිට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන views කොහොමද? ඒ කියන්නේ viewers ලා කොහොමද අපි හොයාගත්තේ? browser එකෙන්ද YouTube එකෙන්ද මේ වගේ ගොඩක් ඇනලයිස් කරගන්න පුළුවන් ඔයාලට YouTube Studio කරා. එතකොට comment, එතකොට earn අන්න ඒ වගේ ගොඩක් features මේ YouTube Studio එකෙන් කරගන්න පුළුවන්කම තිබ්බා. දැන් අලුතෙන් එකතු වෙන YouTube video upload. ඒ කියන්නේ අපිට YouTube එකට යන්න ඕනේ නැහැ වීඩියෝ එකක් අප්ලෝඩ් කරන්න. අපි YouTube Studio එකෙන් අප්ලෝඩ් කරගන්න පුළුවන් chance එකකින් අපිට YouTube app එකෙන්ම නැතුව අපිට ඔක්කොම දැන් YouTube Studio එකෙන් කර. ඉතින් ඔයගොල්ලන්ට දැන් YouTube Studio එකෙන් පුළුවන් සාර්ථකව YouTube වීඩියෝ එකක් ඇනලයිස් කරලා, වගේ channel එක ඇනලයිස් කරලා audience එක කොහොමද? ඒකට හරියන්නේ වීඩියෝ එක මොකද්ද? අන්න ඒ වගේ හදලා ඔයාට YouTube Studio එකෙන්ම content එක අප්ලෝඩ් කරලා ඔයාට ඔයාගේ audience එක, ඒ කියන්නේ subscribe ගාන, views count එක, ඒ වගේම watch hours count එක ඔයාට වැඩි කරගන්න පුළුවන්. මොකද හැමදේම YouTube Studio කරා දැන් තියෙන හින්දා. ඉතින් මේ වගේ වැදගත් වීඩියෝ එකක් බලන්න අනිවාර්යෙන් share කරන්න. මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට වැදගත් වෙයි කියලා. ඉතින් ඔයාට වගේම යාළුවටත් මේක වැදගත් වෙයි. ඉතින් අනිවාර්යෙන් ඔයාගේ යාළුවටත් මේක share කරන්න. ඉතින් අපි මේ වගේ වීඩියෝ එකකින් ඊළඟ දවසේ හම්බෙමු.